Hello everyone. දැන් අද අපේ WhatsApp group එකේ හොඳ ප්‍රශ්නයක් අහලා තිබ්බා. Gym යන එකෙන් කෙසියාමික් මං වෙනවද කියලා. Does hair loss accelerate because of lifting weights? That's the question. ඉතින් ඇත්තටම මෙහෙම දෙයක් තියෙන්නේ. දැන් අපි gym ගියාම ඒ කායික ව්‍යායාම වලින් ඇත්තටම අපිට ඇඟට අනිවාර්යයෙන්ම සෞඛ්‍යයට ගුණවත් දෙයක්. ඒකෙන් අනිවාර්යයෙන්ම ව්‍යායාම කරන එක හොඳයි. මාංශ පේශි වර්ධනයට DHT අවශ්‍යයි. හැබැයි ව්‍යායාම කරයි කියලා DHT වැඩි වෙන්නේ නැහැ. නමුත් අපි සප්ලිමන්ට් ගන්න ගියොත් ඒ කියන්නේ සමහර විශේෂයෙන්ම anabolic steroid supplement හැබැයි ඒකත් එක්කම සමහර growth supplement වලත් යම් anabolic ද්‍රාවණ තියෙනවා ඒවේ. යම් anabolic කොටස් අඩංගුයි. එතකොට DHT වැඩි වෙන්න පුළුවන් ඒ ගන්න පෝෂණය හින්දා. එතකොට ඒ ගන්න ඒ supplement හින්දා තමයි ඒක වැඩි වෙන්න පුළුවන් වෙන්නේ. එහෙම වුණොත් ඉතින් කෙසියාමික් වං වෙනවා. මොකද දැන් බලන්න මේ හුඟක් anabolic steroids ගන්න gym යන කට්ටියගේ විශේෂයෙන් පිටරට කෙස් අඩුවක් තියෙනවා. ඉතින් අතරම gym ගියාට කමන්නේ නැහැ, ව්‍යායාම කරාට කමන්නේ නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ අර supplement ගන්න එක. අපේ supplement එකක් තියෙනවා balance කියලා. ඒක anabolic කියන්නේ නෙවෙයි. ඒකෙන් තියෙන්නේ කෙස් වලට අවශ්‍ය පෝෂණ කොටස්. ඉතින් ඒකෙන් වෙන්නේ කෙස් වර්ධනය වැඩි වෙනවා. ඒ කියන්නේ මොකද කෙස් වලට අවශ්‍ය යම් ප්‍රෝටීන තියෙනවා. amino acid විශේෂයෙන්ම යම් වර්ග තියෙනවා. අනිත් එක විටමින් B7 බයෝටින් එක අවශ්‍යයි. විටමින් D, C, E ඊට පස්සේ manganese, zinc, iron අනේ ඒවා හරි නිසි ප්‍රමාණ වලින් දිනපතා ලැබෙන්න ඕන කෙස් වර්ධනයට. ඒකත් එක්කම අපි ඔක්සිජෙට් එක, ෆිනස්ට්‍රයිඩ් ද්‍රාවණය කෙස් යාම නවත්තන්න නොමිලේ හැම මාසෙම කරනවා. ඉතින් ඒ ටික තමයි අතනම කරෙන්න ඕන. ජිම් ගියාට කමක් නැහැ. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්